රසයි. ඒ හීනෙන් ඝන අන්ධකාරයට මං පෙත පාදයි. හෘද යාංගම නින්දක වියන කළුවරම යාලෝ කිරණ විකාර. මිදුණු මල කඳකින් ආත්මය දිය වී අලුයට නිවන ගින්දරම පාරයි. ඇහුවා මම මැරුන්ගෙන්, ඇහුණා මට මලවුන්ගෙන්, පෙනුණා මට දැනුණා වර්ණ භේදයයි එකක් හේතුන්ගෙන්. නිම වර්ණ රක්ත වර්ණයෙන් විලා විපාක හොයනවා මේ උණ්ඩෙන්. දිව එන්නම් මග සලකුණු කරන් මයි මැද දේ දුන්නේ. හිරිතලා ගිය අතීතය උර හිසින් එහා පෙනේ කැඩපතකින්. අරමුණකට බිහි වුණේ අපි පරපෝෂිත පෙළපතකින්. අනුස්මරණය මත් වෙන්නේ හිරි වැටි පොපි ගැහු පොපි මලකින්. නෑ ඉගෙන ගන්නේ නෑ තොපි මරණින්. දෑ ගර්භය මිනිසත්කම නම් සටනම ගබ්සාවක්. සින්නයි ලව බැව් කොස් වැට පිරුලක් මේක ප්‍රස්තාවක්. ලෝතලේ ළඟකට ආවත් ගිනි ගනි හුදෙක් උල්කාවක්. මිදුණු හෘද සාක්ෂියක ඈතින් වෙලා ඉන්න වල්ගාවක්. සිතුවිලි මහා ഘോഷාවක් වුණත් ඇහෙන්නේ නෑ වෙන කාට. මග බලාගෙන හොයනවා උඹ හුරු හැඩරුව වෙනදාට. ඇයි දෙනුවන් කැටි ගැහි වැටි ඇස් රතු පාට. මේ හීනෙට මං හරි ආසයි උඹත් එනවාද? හිරි වැටුණ අහර මගේ සීතල යටිපතු මිදිලා දැන් දෙපා. මේ හීනට මං හරි ඇබ්බැහි සම වෙන පැහැර ගන්න එපා. ආලෝකයේ අඳුරෙන් මා බිය.